රටේ පවතින කොරෝනා ව්‍යාප්තිය හමුවේ. ඔබත් ආරක්ෂා වී රටත් ආරක්ෂා කරන්න නිවැරදි සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න. ආයුබෝවන්. කොරෝනා ප්‍රතිදේහ සම්බන්ධයෙන් සිදුකරන පරීක්ෂණ වාර්තා කිසිදු මාධ්‍යකට ලබා නොදෙන්නේයි සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආසාත්මිකතා ප්‍රතිශක්ති විද්‍යා සෛල ජෛව විද්‍යායතනයට දන්වා තිබෙනවා. එහි අධ්‍යක්ෂක වෛද්‍ය චන්දිම ජීවන්දර මහතා පවසන්නේ ප්‍රතිදේහ පරීක්ෂණ වාර්තා ඒ අනුව සෞඛ්‍ය අමාත්‍යාංශයට පමණක් මින් ඉදිරියේදී ලබා දෙන බවටයි. මෙම වාර්තා පිළිබඳව තමන්ට කිසිවක් මාධ්‍ය වෙත ප්‍රකාශන කරන ලෙස අමාත්‍යාංශය දන්වා ඇත්තේ මෙය ඉතා සංවේදී කරුණක් වන බැවින් යයි විශ්වාස කරන බවද ඔහු පැවසීය. තවත් මෙවැනිම පුවත් නැරඹීමට දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි අලුතින්ම අප්ලෝඩ් කරන වීඩියෝස් ගැන කලින්ම දැනගන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න.